හෙලෝ ෆැමිලීස් ඉතින් කොහොමද ඔයාලට? අද අගෝස්තු 26. ලෝක සුරක දිනේ. සුරක දිනේට සමගාමීව කොළඹ විහාර මහදීපාකගේ ඩොග් ෂෝ එකක් තිබුණා. අපි තාම මේක වගේ එක බලන්න සෙට් වුණා. මේක නම් බල්ලෝ ඉන්න ලෝකයක්. ලොකු බල්ලෝ, පොඩි බල්ලෝ, කියුට් ගොඩාක් හිටියා. පොඩි වලිත් ගියා. ඉතින් ඒගොල්ලෝ අතර ඔයාලා දන්න යාළුවෙකුත් හම්බුණා. වීඩියෝ එක ඉස්සරහට බලන්න කවුද යාළුවා කියලා. ඔයාලා ආදරය කරන, ඔයාලා දකින්න කැමති යාළුවෙක්. යාළුවා අඳුරගත්තොත් කමෙන්ට් එකකුත් දාගෙන යන්න. එන්න බලන්න බල්ලෝගේ සුරතල්. මෙයාට ටිකක් ආඩම්බරයි. දන්න කෙනෙක් කියන්න බලන්න මෙයාගේ වර්ගය මොකක්ද කියලා. මම නම් දන්නේ. හැබැයි චුට්ටක් ආඩම්බරයි කියලා නම් පේනවා නේද? මේ බල්ලෝ දකිනකොට අපි කලින් හිටිය බල්ලවත් මතක් වෙනවා. අනේ අර රොට්වයිලර් කෙනෙක් හරිය හිංසක, හරියම කීකරුයි. ගේට්ටුව ඇරලා තිබ්බත් කවදාවත් ගේට්ටුවෙන් එළියට යන්නේ නැහැ. මිනිස්සු බයේ පාරේ එහා පැත්තේ ගියත් එයා කාටවත්ම කරදර කරලා නැහැ. එයා ඉතින් දැන් අවුරුද්දකට විතර කලින් විතර අපි අතරේ වෙන් වුණා. ඉතින් එයාවත් මතක් වුණා මෙතෙන්ට ගිය හැම වෙලාවෙම මෙතන ඉන්න රොට්වයිලර්ස් දකින්නකොට එයාව ගොඩාක් මතක් වුණා.
තව හවස් වෙලා ඩොග් ෂෝ එකකුත් තියෙනවා. කම්පිටිෂන් එකක්. ඒක නම් ඉතින් බලන්න වෙන්නේ නෑ. මොකද අපි වෙන ගමනක් යන ගමන්නේ ආවේ. දැන් ඉතින් අපිට යන්න වෙනවා. එහෙනම් මං ගිහින් එන්නම්. ලස්සන වීඩියෝ එකකින් ආයෙත් දවසක හම්බෙමු. බන්තිඩෝ බයි.